එයාගේ ලස්සන ඇස් දෙක. ලස්සන හොයුත් පොඩි තොල් දෙක මම හැම වෙලේම වර්ණනා කරන්නේ නෑ. එයාගේ ලස්සන මං කිසිම කෙනෙක්ගේ තව වෙනකම් මං දැකලත් නෑ, දකින්නෙත් නෑ, මට එහෙම දකින්න ඕනෙත් නෑ. පිරිමි දිහා බලන්නේ නෑ සාමාන්‍යයෙන්. එයා ආදරේ කරානේ නේ. පිරිමි ඕනේ නෑ මට. එයා කියන්නේ මං ආදරේ කියලා නෑනේ. ආදරේ කියලා නෑ. මට ඕන කළේ මගේ තාත්තට සලකන්න, මට හොඳින් ඉන්න, මට සලකන. මටත් එහෙමනේ. කන දේ හොයනවා, කෑවේ නැත්තම් හොයනවා. රටේ තියෙන ජාති ඔක්කොම උදේ දුවලා ගිහිල්ලා බයිසිකලේ අරන් එන මං කියන්නේ වෙලාවට කියනවා මොන කණුවයක්ද ඔයි කන්න මොන හරි ඉල්ලනවා කන්න ජාතියක්. මං කියනවා ඉතින් ගේන දේ කමු ඉතින්. ගේනවනේ ඉතින් කමු ඉතින්. එහෙම නේ මොකද හිතෙන්නේ නැද්ද කියලා. දැන් අනිත් ටීවී එක අයිසින් එක නැතුව මං බලන් ඉන්නවනේ. අයිස් එකක් කෑවට හොඳයි නේද? කියලා දැන් සද්ද නෑනේ මෙයා යනවා. අර මැජික් ගොටු තුනක් ගෙන එකයි කන්නේ මට දෙකම දෙනවා. මං ඉතින් එහෙම අනිකින් භාගකුත් දෙනවා ඉතින්. අර ඒ වගේ එයාගේ තිබුණ ගති ගුණ සම කරන්න මේ ලෝකේ මං හිතන්නේ කිසිම කෙනෙක් නැති. කිසිම කෙනෙක්. මං ගැන හොයන, මමත් එයා ගැන හොයන..